ලංකාවේ කොල්ලෙක්ට වීඩියෝ එකට ගිහිල්ලා අපි කිව්වම ලයික් කරලා සපෝට් එක දීපු හැමෝටම ඇත්තටම thank you. සුබ දවසක් කියනවා. අදත් අපේ HGLRC එකත් එක්ක ඉතුරු වෙන යාළු හැමෝටම අද පොඩි භාණ්ඩයක් මට හම්බුණා. මේක ඇත්තටම මේ මට නෙමෙයි ඔයගලන්ට මතක ඇති පහුගිය දවස්වල මම හිතන්නේ මාස් එකකට විතර ඉස්සෙල්ලා ප්‍රදීප් ලක්මාල්ගේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරලා එක කම්පැනි HGLRC කම්පැනි එකකින් ප්‍රදීප් ලක්මාල්ගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා ඒකට ඒ කියන්නේ 6 දෙනෙක් වීඩියෝස් අප්ලෝඩ් කරා. ඒ 6 දෙනාගෙන් වැඩිම ලයික් ගන්න වීඩියෝ එකට ඒගොල්ලෝ gift එකක් දෙනවා කිව්වා. මේ තියෙන්නේ ඒ gift එක ප්‍රදීප් ලක්මාල්ට ship කරන්න නැතුව ඒක මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් කස්ටම් ප්‍රශ්නයක් වුණොත් කියලා මට අපේ ගෙදරට මේක ship කරා. මොකද මේක full build කරපු quad එකක් නිසා. මොකද මේ දවස්වල ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක මේක නම් කස්ටම් එකේ තියාගන්න දන්නේ නැති නිසා. ඉතින් මම මේක අරගෙන ආවා. පොඩ්ඩක් විතර පට්ට කන්න ඕන. ඒ වුණාට මට කොට ගා ගන්න පුළුවන් වුණා. දැන් බලන්න හදන්නේ මේක අන්බොක්ස් කරන්න. මේක මම හිතන්නේ ලංකාවේ පළවෙනි වතාවට මේකක් තියෙන්නේ. මගේ නෙමෙයි. මේක ප්‍රදීප් ලක්මාල්ගේ. ඉතින් මම ප්‍රදීප්ගෙන් අහුවා මම අන්බොක්ස් එක කරන්නද කියලා. ප්‍රදීප් කිව්වා හා කියලා. ඉතින් අන්බොක්ස් කරමු මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා බලමු. මේ තියෙන්නේ පැක් එක. මේ වගේම ලස්සන පැක් එක තමයි මගේ 3 inch එක ආවෙත් HGLRC එකේ. මේ තියෙන්නේ සීල් පැක් එකක්. ඒක ගහලා තියෙනවා HGLRC කියලා ඒගොල්ලන්ගේ ඩයිනෝසර් ලෝගෝ එකත් එක්ක. මේ හිතන තියෙනවා HGLRC Parrot 120යි PNP version එක. ඒ කියන්නේ plug and play version එකක් මේක. මේකේ receiver එකක් එන්නේ නැහැ. මේකේ දැන් මේක නම් ගහලා තියෙනවා පාට රෙඩ් කලර් රෙඩ් එක. මෝටර් තියෙන්නේ 11.3 8000 kV. ඊට මේ ලස්සනයි මරු පැක් එකක් මම ළඟත් ඇති. මේ පැක් එකේ හොඳ කම තියෙන්නේ මේක නම් කොහොමද දන්නේ මගේ ඉස්සෙල්ලා පැක් එක නම් මේ කොහේ හරි ගෙනියනකොටත් මේ පැක් එකේ සියලුම quad එක සම්පූර්ණ පැක් කරලා ගෙනියන්න පුළුවන්. ප්‍රොප් එක දාලම පොඩි මොඩිෆිකේෂන් එකක් කරගත්තට පස්සේ මේක නම් තමයි ප්‍රොප් එක දාලා නැත්තේ. බලමු. ප්‍රොප් එක දාලා නැහැ. මේක plug and play කිව්වට receive එකක් තියනවද මම දන්නේ නැහැ. receive එකක් නැහැ මේ තියෙන්නේ. මේ තියෙන ඉතින් quad එක. මේක ඇත්තටම පුංචි. ගොඩක් පුංචි මගේ අතේ තියෙන කොට තියෙන ඇති. මේක ඇත්තටම ඉන්ඩෝ ෆ්ලයි කරන්නම සුපිරි. දැන් ඇත්තටම ලංකාවේ තත්ත්වෙත් එක්ක මේක ප්‍රදීප් ලක්මාල්ට ගොඩක්ම වටිනවා. මොකද ලංකාවේ අපිට එලි ෆ්ලයි කරන්න බෑ. ගේ ඇතුළේ ෆ්ලයි කරන්න. මේක ඇත්තටම සුපිරි. කාබන් ෆයිබර් බොටම් ෆ්‍රේම් එකක් එන්නේ. බොටම් ප්ලේට් එකක් එන්නේ. ඒ බොටම් ප්ලේට් එක විතරයි මේක කාබන් ෆයිබර් එකක් විදියට එන්නේ. මේ උඩ හැච් එක මේ කැනපි එක 3D print කරපු මම හිතන්නේ මේක PLA වෙන්න ඕන. PLA මම හිතන්නේ 3D print කරපු facing එකක් එන්නේ. මේක ඉතින් ලොකුවටම වදින දෙයක් නැහැ. හයියෙන් වැදුනොත් කියලා මේකේ තියෙන ස්ට්‍රෙන්ත් එක ඇති. එළුවම තේරෙනවා. ස්ට්‍රෙන්ත් එක ඇති මේකේ මේ පොඩි quad එකක් නිසා මේක ලොකුවටම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ එතන කැම් එක තියෙනවා. මේකත් HGLRC ලගේම කැම් එකක් තියෙන්නේ. lens cover එකත් එක්ක. ඊළඟට මේකේ බලමු තව මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ මම ස්පෙක් එකක්
බලන්න කියමු. මේකේ 2 blade propellers එන්නේ 6.5 අනේ 65mm diameter එකක් තියෙන පොත් කියන්නේ. පෙයාස් තියෙනවා 1 2 3 4 පෙයාස් 4ක් තියෙනවා. ස්පෙයා ස්ක්‍රූ වගේක් තියෙනවා. මේකේ තියෙනවා UC pass එක. ස්ටිකර් සෙට් එකක් තියෙන මේකේ ස්ටිකර් එකක් ඉල්ල ගන්න ඕන ප්‍රදීප්ගේ. අතු බෑනේ. අසන ස්ටිකර් සෙට් එකක් තියෙනවා. මේ බැටරි ස්ට්‍රැප් එක. ඊළඟට මේ තියෙන්නේ ස්පෙක් එක. ඒක තමයි තියෙන්නේ අපිට ඕන ටික ඔක්කොම. Step 1 check if ground damage or not please. damage la තියෙනවා නම් ඒගොල්ලන්ට කියන්නේ කියලා කියන්නේ. damage la නැහැ. power කරලා බලන්න ඕනේ. ඉතින් power කරලා බලමු පස්සේ. connect beta flight to adjust parameters. ඒ කියන්නේ මේකේ beta flight process එකක් තියෙන්නේ. පස්සේ කියන්නේ chipset එකක් ඉන්නේ FC එක beta flight. I want to upgrade flight controller from here, please. Normal random upgrade. Stop over correctly. Beta flight OSD control. Maybe beta flight OSD control කරන්න තමයි මේ පල්ලෙහා බටන් එක තියෙන පොඩි ඔයාලට වෙනත් දන්නේ නැහැ. එන බටන් දෙකක් තියෙනවා. push button දෙකක් තියෙනවා. උඩ එක VTX එකේ යට එක flight control එකේ. එතකොට මේ යට එකෙන් OSD වල එක අපිට අවශ්‍ය දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඒක තමයි කියන්නේ. ट्रांसमीटर ने 400mm ट्रांसमीटर का वीडियो ट्रांसमीटर का අත්තර හොඳයි. ඉතින් මේ වගේ එකකට 400mm ट्रांसमीटर එකක් තියෙන එක ඇත්තටම හොඳයි. හේතුව තමයි මේක ගියක් අපිට යනවා නම් අපිට බිත්ති හරහාම බිත්ති කියන්නේ බිත්තිය මැදින් යන නෙමෙයි. සාමාන්‍යයෙන් කාමරයකින් තව කාමරයකට වගේ යනවා නම් බිත්තියක් අතරින් අපිට කව වෙන්න ඉඩ තියෙනවා. ඒතකොට මේකේ මේ 400mm ट्रांसमीटर එකක් තියෙන නිසා මම හිතන්නේ රිසෙප්ෂන් එක ගොඩක් හොඳ වෙයි. මේ අතරම මේ ESC flight controller මොකද VTX මේ ඔක්කොම මේ HGLRC කම්පැනියෙන් ඒගොල්ලෝ ඩෙවලොප් කරන ප්‍රොඩක්ට්. සාමාන්‍ය සමහර ඒවා තියෙනවා. අපි ආමිටන් කාඩ් එකක් ගත්තොත් එහෙම ඒගොල්ලන්ගේ ඉන්නේ ආමිටන් ළම ඩෙවලොප් කරන ඒවා නෙවෙයි. මේකේ ෆ්‍රේම් එකේ සිට සියලුම දේවල් HGLRC එකෙන්ම ඩෙවලොප් කරන ඒක. ඇත්තටම මේ නම අපිට ලොකුවට අහුන් නැතුණාට මේක ලොකු කම්පැනි එකක්. ගොඩක් දේවල් කරන කම්පැනි එකක්. ESC එක 13 ampere 2S to 4S support කරනවා. 4S එනකම් මේක රන් කරන්න පුළුවන්. 0.1 ESC එකක් තියෙන BLHeli S. ඒ කියන්නේ මේකේ D-Shot support. D-Shot support කියන්නේ මේකේ turtle mode ඊට පස්සේ beeper ඒ වගේ දේවල් ඔක්කොම ඇක්ටිව් කරන්න පුළුවන් මේ මොඩස් වල. ඊට පස්සේ මේකේ තියෙනවා forward FD4 30 VTS stack SDVD stack එක. ඒකත් ඇත්තටම හොඳයි. මට මේකේ මේ flight control එක මට මතක හැටියට මේකේ තිබුණේ 4 flight control එක. ඇත්තටම මේ පට්ටම පොඩි. මට මේ මැනලා පෙන්නන්න තිබ්බනම් වටිනවා මේ. මේක මිලිමීටර් 16 ස්ටැක් එකක්. කියන්නේ 16 කියන්නේ මේ ඇන හෝල් දෙකක් අතර තියෙන්නේ මිලිමීටර් 16ක්. සෙන්ටිමීටර් 1.5ක් වගේ දුරක් තමයි තියෙන්නේ. පට්ටම පොඩි
ස්ටැක් එකක් ඒ වුණාට බිල්ඩ් එක සුපිරි කැප් එකකුත් ගහලා තියෙනවා. ඒතර හොඳයි. එතන වෙනක් කනෙක්ට් කරන්න තියෙන්නේ. මම මේක ගලවන්න යන්නේ නැහැ මොකද මේක මේ පිළිප්ලක් මගේ නෙමෙයි. ඉතින් මම යාට මේක තියෙන විදිහටම දෙන එක තමයි තින්නේ. එතකොට මේ ඇවිල්ලා තියෙන්නේ අපිට රිසීවර් එකට. මේක මම හිතන්නේ සීරියල් ඉන්පුට් එකක් දෙන්න තියෙන TPN S bus ඒ ඔක්කොම දෙන්න පුළුවන්. ST30 කනෙක්ට් එකක් තියෙන. අපි මේක පවර් කරලා බලමු. ප්‍රතිපලක් මාල් පවර් කරාට පුත් කියන එකක් බෑ. මගේ ගාව තියෙනවා 2S බැටරි එකක් ගේන්නම් මම. ලයිට් පත් තියෙනවා බලන්න. හරි. ලිපෝ එක. මේ තමයි මගේ පළවෙනිම ලිපෝ එක. තාමත් පාවිච්චි කරන මේක ට්‍රාන්ස්මිටර් පාවිච්චි කරලා දැන්. ඉගෙන ෆ්ලයිට් ටෙස්ට් ලගේ. ටිටිටින්. ඔද්දේ හෙන්නේ මෙච්චර හයිය. තියෙන්නේ ලයිට් පොත් තියෙනවා. ප්‍රතිපලක් මල් නම් කිව්වේ මේක මට ෆ්ලයි කරන්නත් කියලා. එනට ඕනේ නැහැ. ඔයාලට හම්බෙච්ච ටැග් එකනේ. අන්බොක්ස් කරපු එකේ ඔයාලට ෆ්ලයි කරන්න කියන්නේ පරිදි එක. මං ප්‍රතිපලක් මල් ෆ්ලයි කරාම එයාගේ OST වීඩියෝ එකක් දාන්න තමයි මේකත් එක්කම දාන්න පුළුවන් වෙයි. මොකද මේවා රෙකෝඩ් කරලා එඩිට් කරන්න මං ආලේ ගන්න මේ දවස්වල ඇත්තටම වැඩත් වැඩි ෆ්‍රී හම්බෙන ටයිම් එකේ ඉතින් ගේම් එකක් ගහගෙන පොඩ්ඩක් ආතල් එකේ ඉන්නවා. මේක channel එක පොඩ්ඩක් විතර පස්සට ගිහිල්ලා තියෙන නිසා ඔයාලා නම් ඉක්මනටම මේකත් එඩිට් කරලා දාන්න. මේ මම ඉතින් ලොකු දෙයක් කරන්නේ නැහැ. මෙතන ප්‍රතික්‍රියාවක් වලට මේ PTX ඇන්ටනාව නම් පුළුවන් වුණොත් වෙනස් කරගත්තොත් හොඳයි. ඒක ක්ලාව් ලීෆ් එකකට මාරු කරගත්තොත් හොඳයි. බලමු ලොක්ක මොනවා කරයිද කියලා. ඊපස්සේ මේ කැනපි එකත් කාට හරි කෙන් 3D print කරලා වෙනස් කරගත්තා නම් ගොඩ PTX ඇන්ටනා එකත් ගහගන්න පුළුවන් එන්න විදියට. දැක්කම ඇත්තනම් පට්ටම බර අඩුයි. මේ ස්පෙක් එකේ තියෙන විදිහට ග්‍රෑම් 56ක් වගේ තමයි වාඩ් එකේ බර. පරිම 60ක් කියන්න පුළුවන්. ග්‍රෑම් 60ක් තමයි වාඩ් එකේ බර. පට්ටම බර අඩුයි සුපිරි. මමත් සල්ලි සෙට් වුණු ගම ඒ ජාති එකක් ගන්නවා අනිවාර්යයි. මොකද මේක ඇත්තටම ගියර් වලින් ට්‍රයි කරනවා සුපිරි. එනම් මං ඉතින් මේකත් අල්ලගෙන තව ගොඩක් දේවල් කියලා වැඩක් නැහැ නිකන් එකම තැන කරගෙන විතරයි. ප්‍රතිපලක් මාල් ෆ්ලයි කරාම අපි ඒක වීඩියෝ එකක් දාමු. අනිවාර්යයෙන් මම මේක ස්ටිකරයක් නම් ගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. තව වීඩියෝස් ගොඩක් එන්න තියෙනවා. මම ඕපන් ටීක්ස් ගැන කරන්න පටන් ගත්තා. ඒක එඩිට් කරගන්න තාම වෙලාවක් හම්බුන්නේ නැහැ. වීඩියෝස් ගොඩකට මම අත ගහන්න හිතන් ඉන්නවා. මේ වෙලාවේ මගේ වෙන ලොකු වැඩකුත් යනවා. ඒකත් එක්කත් පොඩ්ඩක් බිසි වෙලා තියෙනවා. ඉස්සරහට අපි ගොඩක් ප්ලෑන් වගේක් තියෙනවා. channel එක තිබුණා වගේ නෙවෙයි ඒක නිකන් වෙනස්ම විදිහකට රීලොන්ච් කරනවා වගේ වැඩ පිළිවෙලක් සෙට් එකක් තියෙනවා. පොඩ්ඩක් ඉන්නේ මේ බෑන් එක ඉවර වෙනකන් ඊට පස්සේ ගොඩක් දේවල් ඩු ලිස්ට් එකේ තියෙනවා. ඉතින් ඔගොල්ලෝ channel එකත් එක්ක දිගටම ඉන්න. ඉස්සරහට අපි හම්බෙමු. ඒ අතරේ මොනවා තිබ්බත් මම කොහොම හරි වීඩියෝ ටිකක් එළියට දානවා අනිවාර්යෙන්. ඉතින් ඔගොල්ලෝ වීඩියෝ එකට මේ වීඩියෝස් වලට ලයික් කරලා ඇත්තටම ඔයගොල්ලන්ට දෙයක් ගන්න තියෙනවා නම් තව කෙනෙක්ට ගන්න දෙයක් තියෙනවා නම් මේ වීඩියෝස් වල ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න අපිට. ඔයගොල්ලන්ට තව මට සපෝට් කරන්න පුළුවන් කිසි විදමක් නැතුව පල්ලෙහා තියෙන මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඇෆිලියේට් ලින්ක් එක හරහා ඔයගොල්ලෝ මොනවා හරි බැංගුඩ් එකෙන් පර්චේස් කරන්න යන්න කලින් ඒ ඇෆිලියේට් ලින්ක් එකෙන් ගිහිල්ලා පර්චේස් කරනවා නම් ඇත්තටම මට පොඩි කමිෂන් එකක් හම්බ වෙනවා. මම මේකේ ලින්ක් එකක් දාන්නම්. මේ කවුරු හරි ගන්න ඕන නම් මේකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් එතනයි කියන්න තියෙන්නේ හැමෝටම සුබ දවසක්. ඇත්තටම මේ ප්‍රදීප්ලක් මල් කියන්න ඕනේ. ප්‍රදීප්ලක් මල් කියයි ඉස්සරහට මේ ලංකාවේ කොල්ලෙක්ට වීඩියෝ එකට ගිහිල්ලා අපි කිව්වම ලයික් කරලා
සපෝට් එක දීපු හැමෝටම ඇත්තටම thank you. මේ මට හම්බුන් නැතත් මේක මට හම්බුන් නැතත් ලංකාවේ කොල්ලෙක්ට හම්බෙච්ච ලංකාවේ කොල්ලෙක්ට උදව් කරපු එක ඇත්තටම වටිනවා. ඇත්තටම බොහොම thank you. මේක හැබැයි ප්‍රතිපලක් මල්ට ෆ්ලයි කරන කලින් මේ එතන යන තුන දාගන්න වෙයි. ඒක යන බුරුල් තියෙන නෙත් බුරුල් මොකද දන්නේ ගයිස්. නැවෙනකොට ප්ලේන් එකේ කොට පොඩ්ඩක් බුරුල් වෙන තැන ටික තද කරගන්න කියමු ලොක්කට. එහෙනම් ගිලෙන්න. උච්චා කියති.